මහාබලගත්තු නීච කුලයේ ස්ත්‍රී පුරුෂ වසි ගුරුකම්. දේව වරමින් ඕ නෑම ගුරුකමක් කරන ලංකාවේ එකම තැන සුමන රත්න ගුරුතුමා 0.76, 60.85, 602. හමුවීම මාවනැල්ල 0.76, 60.85, 602. ප්‍රේමයෙන් පරාදේ ආදරේ මායාවක් යැයි සිතමි. ජීවිතයේ අඳුරෙන් කෙවෙන ආදරය දුවේ පුතේ. ඔබගේ සැමියා හෝ බිරිඳ ඔබව හැරගියාද? පෙම්වතා හෝ පෙම්වතිය නිසා ඔබ පීඩා විඳින්නේද? ණය බර, රැකී රක්ෂා ප්‍රශ්න, ගේ දොර ව්‍යාපාර ගැටලු නිසා ඔබ අසහනයෙන් පෙළෙන්නේද? ලෝම ස්ත්‍රී පුරුෂ වසි යන්ත්‍ර ගුරුකම්, දීපල ආරක්ෂා, නඩු නඩු, සතුරා සතුල සතුල, සුරා සුරා නැවැත්වීම, ධනලාභ, ව්‍යාපාර දියුණුව, රහසිගතව කර දෙමින්. විදේශගත දරුවනි, මා කර දුන් වැඩක් මෙතෙක් වැරදි නැත. කාරණාව ඉටවනතුරු මා කෙරේ විශ්වාසය තබන්න. සරණ වූ ඔබ තවමත් හැලෝ කඳුලෙන් ජීවිතය ගෙවන දුක දරාගත නොහැකිව තවත් කෙනෙකුට කියවාට බලක් නැතැයි සිතන අයෙක්ද? විදේශගත අයට දින 3ක් තුලදී විශේෂ පිහිටට අතමාවතන්න. හමුවීම මාවනැල්ල 0.76, 60.85, 602. දේව වරමින් ඕ නෑම ගුරුකමක් කරන ලංකාවේ එකම තැන සුමන රත්න ගුරුතුමා 0.76, 60.85, 602.